යාළුවනේ දන්නවද ඉතින් මේ කොහෙද යන්නේ කියලා? වෙන කොහෙද ඉතින් නෙතු බබාට ඉතින් Apple iMacBook එකක් ඉතින් අරගන්න තමයි. ඉතින් නෙතු බබා මාවත් එක්කන කොහෙද මේ තකහනිය යන්නේ? අපි ඉතින් ආවා කොළඹ යූනියන් ප්ලේස් එකේ තියෙන ලක්සරි X එකට. ඉතින් ඔයාලා ලංකාවේ කොහේ කොතනක සිටියත් අනිවාර්යෙන් ඔයාලා එන්න ඕන එකම තැන තමයි මේ ලක්සරි X එක කියන්නේ. මේ යාළුවනේ මං අද ආවා මේ ලක්සරි ප්‍රයිවට් ලිමිටඩ් එකට. මට මගේ වීඩියෝ එඩිටිං වැඩවලට ගොඩාක් වැඩවලට මට අත්‍යවශ්‍ය වෙනවා මේක Apple Mac එකක්, MacBook එකක්. ඉතින් ඒ හින්දා මං ලක්සරි ප්‍රයිවට් ලිමිටඩ් අද ආවා. ඔන්න ඉතින් හා හා පුරා කියලා ඉතින් නෙතු බබාට ඉවසිල්ලක් නෑ ඉතින් MacBook එක දෙනකන් ඉතින්. ඔන්න ඉතින් නෙතු බබා ඉතින් ආසාවෙන් ඉතින් MacBook එක විවෘත කරනවා. ඔන්න ඉතින් මේ තියෙන්නේ මං පළවෙනි වතාවට ගන්නවා Apple MacBook එක. ඉතින් මේ තමයි Apple ඉතිහාසයේ තියෙන ලස්සනම MacBook එක. මං ඉතින් MacBook එකක් යූස් කරන්නේ පළවෙනි වතාවට. හේතුව තමයි ඒකේ තියෙන Mac OS එක මාරම රිලයබල්. ඒ වගේ MacBook එක කෝඩින් වලට සෑහෙන්න ගොඩාක් හොඳයි. යුනික් බේස් එකක් තියෙන්නේ. MacBook එක ගන්නකොට Pro කියලා Air කියලා තියෙනවා. ඒ වගේම Intel එක කියලාත් තියෙනවා. M series එකකුත් තියෙනවා. ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මම MacBook එකක් පර්චේස් කරේ ලක්සරි X එකෙන්. ඔයාලටත් අතේ තියෙන බජට් එකට iPhone එකක් MacBoක් එකක් ඒ වගේම ඕනෑම ඇක්සසරීස් එකක් හොඳම වොරන්ටි එකක් පර්චේස් කරන්න අනිවාර්යෙන් ලක්සරි ප්‍රයිවට් වෙත අනිවාර්යෙන් ගිහින් බලන්න. මේ MacBook එකේ අපිට තියෙන පර්ෆෝමන්ස් මොනවාද, වීඩියෝ එඩිටිං පැත්තට කොයි වගේ දෙයක්ද සපෝට් වෙන්නේ අපිට? ඔව්, ඒකට කලින් ආපු ඔක්කොම Mac එකට එම කොහොමද 8 GB RAM, 6 මේ 8 GB 256 and 128 තමයි එන්නේ. දැන් අලුතින් ඇවිල්ලා තියෙන M2 M4 chip ඔක්කොම ඩිෆරන්ස් කැපැසිටි එක 16 GB. ඒක ගොඩක් ඔයාට වීඩියෝ එඩිටිං ට හරි ඔක්කොමට ඔයාට. දැන් මේකේ තියෙන්නේ 60 GB RAM එකනේ. ඔව්. එතකොට මේකට අපිට හම්බ වෙන්නේ මොනවද මේ USB type C model එකද? ඒකට කොහොමත් ඔයාට මැග්නටික් චාර්ජින් කොහොමත් type C use කරන්න පුළුවන්. දැන් එන Mac එකට කොහොමත් වයර්ලස් ටයිප් තමයි එන්නේ. ඔයාට ඕන නම් තව type C ගහලා යූස් කරන්නත් පුළුවන්. කොහොමද ඒකට ඩොක් එකයි N cable එකක් හම්බ වෙනවා. 3 pin adapter එකයි N cable 2 meter cable එකක් ඔයාට හම්බ වෙනවා. එතකොට අපිට මෙතනට එන්න පුළුවන් කෙටිම මාර්ගය කොහොමද මේ තැන හඳුනගන්නේ? ඒ වගේ දේවල් අපිට පැහැදිලි කරොත් ඉතින් මේ හරියට අපි දැන් අපි කෙලින්ම කටුනායක ඉඳලා ඇවිල්ලා අපි කෙලින්ම මෙතනට ටවුන් හෝල් කියලා ආවේ. හරි. ඔයාලගේ පැහැදිලි කිරීම කොයි වගේද? හරි. මට හොඳ සන්තෝෂයි මෙතන. ඔයා එන්න. කොහොමද මෙතන ගොඩක් කස්ටමර්ස් වලින් එනවා. කොහොමද ඔක්කොම කස්ටමර් සර්විස් එක මෙතනින් හොඳයි. ලක්ෂරි X එකේ. එතකොට අපි අනිවාර්යෙන් ලක්ෂරි ප්‍රයිවට් කිව්වම ආයේ හොඳ බ්‍රෑන්ඩ් නේම් එකක් තියෙනවා. ඔව්. ඒ අනිවාර්යෙන් මෙතනටම තමයි එන්නේ. මොකද අපි මේක Mac එක විතරක් නෙමෙයි. කොහොමත් අපි ගොඩාක් තැන් වල අපි සර්ච් කරලා බැලුවා. ඉතින් අපිට හරිම තැන කියලා මෙතන තමයි අපිට තේරුනේ. ලක්ෂරි X එකේ. මෙතන තමයි ඔයාට Mac විතරක් නෙමෙයි, iPad, iPhones, JBL products ඔක්කොම තියෙනවා. ඒකෙම ගණන් මෙතන විතරයි අඩු. Phone, Apple laptop, phone accessories හැමදේම මෙතන ගන්න තියෙනවා. ඔව්, ඔක්කොම ගන්න පුළුවන් ලක්ෂරි X එකේ. ඉතින් MacBook එක ගැන කියනවා නම් මාකට් එකේ 2015 2014 අතර ලැප්ටොප් එකක් ඔයාට ගොඩාක් මිල අඩුවෙන් පර්චේස් කරන්න පුළුවන්. මේ MacBook එක ඔයාලගේ එදිනෙදා වැඩවලට සෑහෙන්න හොඳයි. හොඳ බජට් එකකට යනවා නම් 2019 MacBook Pro එක ගන්න තියෙනවා නම් ගොඩාක් හොඳයි. වාසි. ඇයි එහෙම කියන්නේ? Intel processor එකක් ඒකේ තියෙන නිසා. ඊට පස්සේදී 2020 දී Apple ලා M series එක රිලීස් කරා. හැබැයි වීඩියෝ එඩිටිං වලට ගොඩාක් හොඳ MacBook එකක් ගන්නවා නම් අඩුම ස්ටෝරේජ් එක 500ක්වත් තියෙන එකක් ගන්න. RAM එක 8 GB වුණාට ප්‍රශ්නයක් නෑ. මොකද ගොඩාක් වාසි සහගතව ඒකෙන් වැඩ කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් පෝටබල් බැටරි ලයිෆ් එකක් ගැන බැලුවොත් M2 Air MacBook එක ගොඩාක් ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම Pro එක ගැන කිව්වොත් ගොඩාක් පර්ෆෝමන්ස් වැඩි පැත්තකට Pro එක සම්බන්ධ වෙලා තියෙනවා. එයාගේ Air model එක ගොඩාක් හොඳයි ට්‍රැවලින් පැත්තට වගේ. ඉතින් මේ MacBook එකේ ගොඩාක් හොඳ පර්ෆෝමන්ස් තියෙන ගොඩාක් හොඳ රිලයබල් සිස්ටම් එකක්. ඉතින් MacBook එක යූස් කරන්න නොදන්න කෙනෙකුට උනා ලක්සරි X එකට ආවොත් ඒ සම්බන්ධව අපි නොදන්න හැම දෙයක්ම අපිට පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම හොඳ සුහදශීලී කස්ටමර් සර්විස් එකක් තියෙන්නේ. බලලා යන්න ආවත් ගන්නම හිතෙන හොඳම කස්ටමර් සර්විස් එකක් තියෙන නිසා යාළුවනි ඔයාලට කියන්නේ බොරු දේවල් වලට රැවටෙන්නේ නැතුව ඔයාලට අතේ තියෙන ගානට හිතේ හැටියට අවශ්‍ය දේ පර්චේස් කරගන්න අනිවාර්යෙන් ලක්සරි X එකට එන්න. So my friend, iPhone, iPads, MacBook accessories for the lowest prices in Sri Lanka from Luxury X. So what I'm telling you is that Luxury X is the only place where you can buy it for lower price than anywhere also.